මොන්න ෆුල් ෆ්ලෙයාර්ඩ් අත. දැන් ඔයාලා කැමති නම් අර දෙකත් ලියා ගන්න. බටර්ෆ්ලයි අත එහෙම නැත්නම් අම්බ්‍රෙලා අත දෙකම එකයි. ඔන්නෝම ලියලා දැන් අත උස. ලියන්න අත උස. තමන් කැමති අත උසක් ගන්න. අත උස අත දිග දෙකම එකයි. මෙතන ඉඳලා තමන් කැමති උසක්. හරිනේ? මෙහෙම කැමති උසක් ගන්න. මම ගන්නවා 7ක් කියලා. ඔන්න 7යි. හරිනේ? ඊට පස්සේ අපි මේ අත උස කියන එක ගණනය කරනවා. මේ 7ට අපි එකතු කරනවා මැහුම් වාසි අඟල් භාගයක් වෙන උරහිස මුට්ටුවට අඟල් භාගයක් වෙන මේක හීනියට නවල මහන්න. පල්ලෙහා වාටිය. එතකොට ඔක්කොම 8යි. ඔය 8 කියන ප්‍රමාණය අපි වැඩි කරන්න ඕන දෙකෙන්. උත්තරේ 16යි. උත්තරේ 16යි. ඊළඟට මෙන්න මෙහෙම එකක් අඳින්න. ඔයාලා 16යි 16 කොටු 16යි 16 කොටුවක් අඳින්න. කොටු 16යි 16 කොටුවක්. කොහොම ඇඳලා හරියට සමාන කොටස් 4කට ඕක බෙදන්න. 16යි 16 කොටුවක් ඇඳලා සමාන කොටස් 4කට ඕක බෙදනවා. ඊට පස්සේ මෙන්න මේ රේඛාවේ ලියන නැම්ම කියලා මේ රේඛාවෙත් ලියන්න නැම්ම කියලා. දැන් ඔහොම නැම්ම කියලා දෙපැත්තකට ලිව්වා කියන්නේ අපි දන්නවා හරි. ඔය කෑල්ල දැන් අපි 4ට නවන්න තමයි තියෙන්නේ. කියලා අපි දන්නවා නේද? ඊළඟට දැන් ඕක 4ට නැවුණු ක්‍රමේ අපි අඳින්න ඕන. 4ට නැවිලා තියෙන විදිය දැන් අඳිනවා. ඔතනම සයිඩ් එකෙන් ඔයාලට ඕක අඳින්න පුළුවන්. පැත්තෙන් අඳින්න පුළුවන්. දැන් මේකේ 4ට නැවුවට පස්සේ එන ප්‍රමාණය 8 8 කොටුවක් තමයි ඔයාලට එන්නේ. 8 8 කොටුවක් අඳින්න. අඟල් 8ක් උසයි 8 අඟල් 8ක් පල්ල හිටින ඔන්නෝම තවත් කොටුවක් අඳිනවා. හරිනේ? මේක නැව්ව 4ට. දැන් මේකේ මෙන්න මේ පැත්තේ තියෙනවා නැම්ම. මේ පැත්තේ තියෙනවා නැම්ම. ඔන්න බලන්න. නැම්මවල් දෙකක් තියෙන. දැන් දන්නවනේ මේක 4ට නැවිලා තියෙන්නේ. ඊළඟට මෙන්න මේ මුල්ල. මෙතන මුල්ලේ ඉඳලා අඟල් 8යි. උඩට අඟල් 8යි 8ම තියෙනවා. ඊට පස්සේ මේ හැම තැනම අඟල් 8 එන විදිහට ඔයාලා ඔන්නෝම තිත්තිරි ටිකක් තියලා මෙන්න මෙහෙම හැඩයක් අඳින්න. හරිනේ? ඔන්නෝම අඳින්න. මේ හැම තැනම 8 8 තියෙනවා. ඊළඟට තව 16යි 16 කොටුවක් පල්ලෙහායින් අඳින්න. 16 16 කොටුව මකන්න පුළුවන් වෙන විදිහට යන්තමට අඳින්න කොටුව. මකන්න ඕන එක යන්තමට අඳින්න පැන්සලේ. ඔන්න ඔහොම 16 16 කොටුව. තමයි ලොකුවට ඇඳා. ඔයාලා ඔය කොටුවක් ඇඳ ගන්න මකන්න පුළුවන් වෙන විදිහට ඊට පස්සේ මේකේ මැද ඔය කොටුවේ මැද සොයන්න. මැද සොයලා තියලා අර දැන් අපි දෙවනි රූපේ කපපු විදිහට කැපුවට පස්සේ දිගාරින්නේ කොහමද? ආන්නේ විදිය තියෙන විදිහට ඔන්න ඔහොම රවුම් කරලෝක පොඩ්ඩක් ඇඳගන්න. ඇඳගෙන වටේ ටික මකලා දාන්න. තව වටේ ටික කඩේරි වශයෙන් තිබ්බත් හරි. හරි නැත්තම් මකලම දාන්න. ඔන්නෝම දැන් අපි අර දෙවනි රූපේ 4ට නවලා කපාගත් එක තමයි දැන් ඔය ඇවිත් තියෙන්නේ. මේ තියෙන්නේ මධ්‍ය ලක්ෂය මැද.
දැන් ඔන්න අපිට තව පොඩි ගණනය කිරීමක් තියෙනවා. මේකේ සයිඩ් එකෙන් හරි මේ චුට්ටයි තියෙන්නේ. මේ යටින් හරි කොහෙන් හරි කමන්නේ ලියා ගන්න මේක. හරිද? ඔන්න මම මේ පැත්තෙන් ලියනවා. අත් කට වට 16යි. උපකල්පනය කරපු ගණන් මෙතන තියෙන්නේ 16යි. ඊට පස්සේ ලියන්න ඔය 16 අපි බෙදනවා සම්මත 4ෙන් බෙදලා එකට එකතු කරනවා සම්මත අඟල් 3 කාලා. ඕක ඔක්කොම කරාට පස්සේදී එනවා අපිට අඟල් 4යි 3 කාලා. ඒ කියන්නේ 4යි 4ෙන් 3ක් ලැබෙනවා. ඔය අත අගවට නේද? අත් කටවට කිව්වේ? අත් කටවට මම දෙනවා මේක ලියන්නකෝ. හරිනේ ඊට පස්සේ ලිව්වා නේද? දැන් මෙන්න මෙහෙම ලියන්න. ඔය අත් කටවට ලියන අත් කටවට යනු ඉදිරිපස සහ පිටුපස පළුව එකතු කර උරහිස මූට්ටු කළ පසු ඉදිරිපස පළුව සහ පිටිපස පළුව එකතු කර උරහිස් මූට්ටු කළ පසු අත් කටේ මුළු ප්‍රමාණයයි. අත් කටේ මුළු ප්‍රමාණයයි. දැන් තේරුණා නේද මොකද්ද කියලා? හරිනේ අතේ අත් කටේ උරහිස මූට්ටු කළ වටේ. ඔක්කොම එහෙම් පිටිම මෙහෙම අල්ලගෙන වට ප්‍රමාණය ඔක්කොම අයිනවා. අන්න ඒක තමයි අත් කට වට කියලා කියන්නේ. ඒක තමයි අපි බෙදන්න මේ 4ෙන් බෙදලා සම්මත 3 කාලයක් එකතු කරලා ඔන්න වගේ ගණනය කරගත්තා. දැන් හරි ගණනය කිරීම දැන් මේක අඳින්න තියෙන්නේ. දැන් මෙන්න මේ මධ්‍ය ලක්ෂයේ සිට ඔයාලා කොටු 4යි 4ෙන් 3ක්. 4යි 3 කාලක් පහත් කරලා තවත් ලක්ෂයක් තියෙනවා. 4යි 4ෙන් 3ක්. පරතරය මිස් සමා වෙන්න. මිස් මට ලියා ගන්න බැරි වුණා. උරහිස් මූට්ටු කර කියන තැන ඉඳන් කියන්නකො මිස්. උරහිස් මූට්ටු කර පසු අත් කට වට ප්‍රමාණය. පසු අත් කට වට ප්‍රමාණය. මම හිතලා කිව්වේ ඕක. අත් කට වට ප්‍රමාණය. අනේ මුළු අත් කටේම වටේ. ඉදිරිපසයි පිටිපස එක් කරු දාලා පස්සේ උරහිස මූට්ටු කළා. ඊළඟට හරි වෙල්කම් ඔන්න ඔහම මේ මධ්‍ය ලක්ෂයේ සිට අඟල් 4යි 3 කාලක් මෙන්න මෙහෙම ලකුණු කරනවා. ලකුණු කරලා ඊට පස්සේ මේකේ හරියට දෙකට බෙදනවා අපි. හරියට දෙකට බෙදනවා. දෙකට බෙදුවට පස්සේ උත්තරේ එනවා 4යි 3 කාල දෙකට බෙදුවම 2යි 8ෙන් 3ක් එනවා. ඕවා බෙදන්න එච්චර අමාරු මහන්සි වෙන්න ඕනේ ටේප් එක දෙකට නවලා ගන්න. හරිද? මෙතන හරියට මැද ලක්ෂය හොයන්න මැද. ඔය ලක්ෂ දෙක අතර මැද ලක්ෂය. එතකොට එක පැත්තකට තියෙනවා 2යි 8ෙන් 3ක්. 2යි 8ෙන් 3යි 2යි 8ෙන් 3ක්. බබා වෙලාව කියන්න මට. හරි. ඊට පස්සේ මේ මැද ලක්ෂයේ ඉඳලා 2යි 8ෙන් 3 බැගින් මේ වටේටම අපි ලකුණු කරන 2යි 8ෙන් 3යි. 2යි 8ෙන් 3 බැගින් ඔන්න ඔහම වටේට අපි ලකුණු කරලා මේක ඔන්න ඔහම රවුම අඳිනවා. එතකොට මේ රවුමේ විස්කම්බය තියෙනවා 4යි 3 කාලක් අරය තියෙනවා 2යි 8ෙන් 3ක්. ගේ රවුමෙන් භාගයක් 2යි 8ෙන් 3යි රවුමේ මුළු ප්‍රමාණය තියෙනවා 4යි 3 කාලක්. මගේ රවුම නම් නිකන් ඇද වෙලා තියෙනවා ලස්සනට ඇඳ ගන්න. ඊළඟට මෙන්න මෙහෙම කට් එකක් දානවා. කැපුමක් දානවා. මෙතන කතුරු මාක් එකක් අඳින්න.